අදත් හැමෝම පිළිගන්නවා NTPL කේ channel එකට. අද අපි කියලා දෙන්න යන්නේ කොහොමද Windows 11 අලුත්ම version එක ISO file එක download කරන්නේ කොහොමද කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම වෙලා Google Chrome එක මම on කරගන්නවා. ඔයාලගේ තියෙන browser එක ඔයාලා on කරගෙන ඒකේ type කරන Windows 11 official download කියලා. ඊට පස්සේ ඔයාලට එන උඩින් Microsoft ලගේ official site එකේ link එක ඒක ගන්න පුළුවන් click කරලා. හරි ඔයාලට පේනවා දැන් මෙතනින් අපිට download කරගන්න පුළුවන් ක්‍රම කීපයක්ම තියෙනවා. උඩම තියෙන එකෙන් ඔයාලට පුළුවන් පොඩි ෆයිල් එකක් ඩවුන්ලෝඩ් කරලා ඒක හරහා Windows 10 එක කෙලින්ම Windows 11 වලට අප්ග්‍රේඩ් කරගන්න. එතකොට ෆෝමැට් වෙන්නේ නැහැ. ඒක කෙලින්ම 11 වලටම අප්ඩේට් එකක් වගේ තමයි වෙන්නේ. ඊට ඒක ගැන අද කියලා දෙන්න යන්නේ නැහැ. අපි බලමු කොහොමද කෙලින්ම ISO ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න කියලා. ඔයාලට යටටම ගියාම පේනවා download Windows 11 this image. නැත්නම් ISO කියලා ගහලා තියෙනවා. එතනදී ඔයාලා තෝරන්න Windows 11 කියන එක select කරන්න තියෙන එකේ. ඊට පස්සේ download කියන එක යට තියෙන එක click කරන්න. ඊට පස්සේ යටින් තියෙනවා Windows version එකේ language එක තෝරන්න. භාෂාව ඔයාලා එතනින් ඉංග්‍රීසි කියන එක තෝරලා confirm කියන එක click කරන්න. ඊට පස්සේ එනවා 64 bit download කියලා. ඒ වගේම ඔයාලට පේනවා මෙතන පැය 24ක් තමයි මේ link එක වැඩ කරන්නේ. ඒ කියන්නේ ඔයාලා දැන් දැම්මොත් ඊළඟ පැය 24න් පස්සේ ආයෙ පව එක resume කරන්නවත් බැරි වෙයි. ඒක fail වෙයි. ගන්න ඕන පැය 24ක් ඇතුළතම download කරගත්තොත් හොඳයි. ඊට පස්සේ 64 bit කියන එක download කියන එක ඉබුවම පස්සේ ඔයාලට පේනවා download කරනවා GB 5යි ගාණක් වගේ තියෙනවා. මේක DVD එකට නම් ගහ ගන්න බෑ. මොකක් වෙලාවට ඔයාලට pen එක තමයි ගහ ගන්න වෙන්නේ. හරි ඔන්න ඔය විදිහට තමයි ඉතින් මේක ISO ෆයිල් එක ඩවුන්ලෝඩ් කරන්නේ. ISO ෆයිල් එක pen එකට boot වෙන්න දාගන්න හැටි නම් ඔයාලා හුඟක් අය දන්නවා ඇති කියලා හිතනවා. එහෙම ඕන නම් යටින් කමෙන්ට් එකක් දාන්න පුළුවන්. කොහොමද කරන්නේ කියලා දෙන්න කියලා. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. Thank you. like කරලා නැත්නම් like කරන්න, share කරන්න, comment කරන්න. ඒ වගේම subscribe කරන්න තවද කරන්න එපා.